मनुष्य रवटंडे वे तिरसन जातिया किन्नो ये तमा सल्लाल रोडी ये सल्लाल रोडी ने तमा मम कियाने ओए नहीं हपन ने ओए नहीं दास्तकर तुंगे दादूत ने उन खाडला दिए ने इंदा ये रटराज्य ते पिस्सू दे कवदा पिस्सूक ने नी पिस्सूक ना मे रटराज्य मे विदिर मट मे विदिर वीडियो कर्म करन देलवद मोड प्रश्न आंडे पा मात्यो म यारत के सेल्लम करन्ने मन कवदावत ए एवा सेल्लम बडु चोटला मारे दल्लंग करने मंग ये वाके वैध करने करांडे बेरीवेन्ने ने करांडे बेरीवेन्ने ने करांडे बेरीवेन्ने वाला मैं वाके ताने क्या बिल्ला दिउरला पेकास करने इतने मैं वाके ताने दूर मत लेबेन इतने अति बाउती सामाने दुष्टि अपने राजकीय पतन में कुरुनायकल डिस्ट्रिक्ट संविधायक तमपुरेन पिदुम लबनु अबाय आय भवन शुभ दिवस अद विशेष दिवस मगद में श्री राजकीय पतन विशेष अद गौरव नाम पुदकरा बहु पिरिसकट इतिन ए गौरव नाम अतरतुर बहु विशेष पत्ती मकद लबना ए तमा में कुरुनायकल डिस्ट्रिक्ट संविधायक कुरुनायकल डिस्ट्रिक्ट संविधायक तनतुर लबुने ओबतुमा मग मे यंत्र मंत्र गुरुकान शास्त्रे मनुष्य दुकट विडावट पत्नाट पास सोमनसट वेदनावट पत्नाट पास बेहतलिंग करगांड बेरी देवल तीयन वेदनाव निवागांड बेरी देवल तीयन मे नोपने बलवेगत ये नोपने बलवेगत उससे गिहिलेला यंत्र मंत्र गुरुकान शास्त्रे टेना तमांगे हदवते तीयन कैक्कुम निरोगी मत करगर यदर ये कैक्कुम निरोगी मत कर हरी तनक वरदी तनक तन तम तमंग एक मोले लबागन विसंधुमा अब ये मोनदे उन्नवानी अब मे कुरुनायकल डिस्ट्रिक्ट अद मे लंकावे इतम बलगत तनक मट लभिलतीन मे पदक मट करा मेत मगे शास्त्रानुकूल इन होर तकड़ी ये होर तकड़ी अनिवार्यम मे यंत्र मंत्र गुरुकान तंत्र शास्त्रे खाबाचिने करने उंट ए आयव एलियट गाने कथा मगतीन युतुकम ओबतुमा अर पेरे बडे सर हने बहुम आंदोलन कथावक केनवा गेरी मास कैवर कमन ने पिटे बेदेन काला होर बडे करना सल्लाल रोडी एक वेंदे पा केला औ मन हितने ओबतुमा रोडी कुले अनिवार्य मगे कुलेडम ओबतुमा बेनगत उड बलागने केला गहगत्ता दिदा नव नील कुलेन तमा ममत उपदिन नव नीच कुलेन रोडी दहने उपदीन है भाई ये मोनदे उना मे यंत्र मंत्र तंत्र शास्त्रे परंपरा आपू दे ये परंपरा आपू दे हेमोट में पीठ अन्न वहा परंपरा पीठ अन्न वह मगे परंपरा उन्नत वह यंत्र मंत्र गुरुकान शास्त्र हो गया अम्मा परत्ता किरकित्ता गरगन आवना वहाँ पीठ नो है भाई वहाँ पीठ अन्नति विविधाकार मनुष्य अभी मे आकार वेडगड़ करना अभी मे विद्य मनुष्य आश्रय करना यह विद्य हिताग्नि वेल ये मनुष्य रवटंड वेडगड़ करना तिरसन जातिया किन्नो ये तम सल्लाल रोडी ये सल्लाल रोडी इंट तम मम कियाने गिरीमस क्यावट कमने पिटे बेदन काल मनुष्य जीवित वल्ट मनुष्य सतुटट सिनावट मुदलट ये देवल निराश कर नेपाई कि मम किया मनुष्य हरियट वेड करना पुदेला
ස්වාමීනාන්ද ඇයි මේ රොඩි කුලේ අයට මෙච්චර මිනිස්සු බය රොඩි කුලේ අය සතුව තියෙන මොන වගේ ප්‍රබල මන්ත්‍රද නව නීල බන්දේ නීචු කුල රොඩි දැන මලයාලම් ගුරුකමෙන් ගෝටයිම්බර දැහනේ බලගතු විදියට එදා ඇත පරම්පරාවේ කවදාවත් නව නීල නීච කුලේ කිය මිනිස්සෙක් ඔයාලගේ පළපතක ඉන්න ගෙදරකට ගියත් ඒ මිනිස්සයා වතුර ටිකක් දෙන්න බයයි ඒ බය ඒ වතුර ටිකට හරි කමන්නේ ඔයා එලියට ඇවිල්ලා ඔයාගේ දුව හරි කමන්නේ එලියට ඇවිල්ලා ඒ පයර පෑගෙන වැලි ටික අරගෙන ඉවෙල්ලා යම් කිසි හුනියමක් කරයි කියලා භූමියට හුනියමක් කරයි කියලා බොන වතුර වතුර වීදුරට මොකක් හරි දෙයක් කරයි කියලා එවැනි බයගත්ු හාස්කම් තිබුණ මේ නීච කුලයක් මේක මට බය නැතුව ඕන තැනක කට ඇරලා මගේ කටහඬ මේ මුළු ලෝකයට අවදි කරලා මට කියන්න පුළුවන් මම නීච කුල රොඩි දැන මලයාලම් ගුරුකමෙන් ගෝටයිම්බර දැහනේ වැඩ කරුතු කරන ගුරුන්දාංශ කෙනෙක් මට ඒක කියන්න ඕනම තැනක බය වෙන්න විදියක් නැහැ ඕනම තැනක මං කියනවා ඔව් ඔබතුමා දැන් ඔබතුමා කියනවා ගෝටයිම්බර දැහනේ මේකෙන් අරකෙන් මේකෙන් කරන්න කියලා ඔව් ඔබතුමා දින වැඩ රාජකාරියක් ඔබතුමාට කරගන්න බැරි වුණොත් ඔබතුමා මොනවද කරන්නේ මට බැරි වෙනවා නම් මගේ දේවාලයට ඇවිල්ලා මේ විද්‍යට සන්නත්ත්‍ර පත්‍ර මට ලබා ගන්න එන්න කියලා මට මේ විදිහට දිස්ත්‍රික්ක තනතුරක් ලබා දෙන්න මේ රට රාජ්‍යයට පිස්සුද කවදාවත් පිස්සුවක් නැහැනේ පිස්සුවක් නම් මේ රට රාජ්‍යයේ මේ විදිහට මට මේ විදිහට වීඩියෝ කර්ම කරන්න දෙනවද මොන ප්‍රශ්න අහන්න එපා මහත්මයා මම හරියාකාර වැඩ කරතු කරන එකෙක් කවදාරි ඕන තැනක මම වැරද්දේට වැඩක් කරලා තියෙනවා නම් ඔයාලට පෙන්නුම් කරයි කවදාත් මේ විදිහට මම අර සල්ලාල රොඩියෙක් වෙන්නේ නැහැ ඒත් එකම දුන්නාන්තේ දැන් සමහර තැන්වල වශී ගුරුකම් කරන්න ගියාම පිටරට ඉන්න කෙනෙක්ට ලංකාවෙන් පිට කටියර කරන්න ගියාම ගුරුකම් කරන්න ගියාම ඒක වැලට දන්වල වගේ වෙනවා මේ ගුරුකම් එහෙම කරන්න මම තව දෙයක් කියන්නම් මට කතා කරන විවිධාකාර කට්ටිය විවිධාකාර රටවල් වල ඩුබායි කටාර් බාහරෙන් ඕමාන් හැම පැත්තෙම කතා කරනවා එතකොට ඔය හැමෝටම මට කියන්න තියෙන්නේ මට හරක් එළුවෝ මට උමනා කරන්නේ මම එයාලත් එක්ක සෙල්ලම් කරන්නේ මං කවදාවත් ඒවා සෙල්ලම් බඩු ඒවා හොඳ චූට් ළමයට සෙල්ලම් කරන්නේ මං ඒ වගේ වැඩ කරන්නේ මගේ ශාස්ත්‍රය සත්‍යයි මම ඔයාට පළවෙනි වීඩියෝ එකේ මම දුන්නේ දින 9යි හැබැයි මගේ ශාස්ත්‍රය මම දියුණු කරන මම දින 3කට සීමා කරලා දැන් වැඩ කටයුතු කරන්න පුළුවන් හැකියාවක් මගේ ශාස්ත්‍රයට තියෙනවා සත්‍යතාවය දින 3ක් ඇතුළත දින රාජකාරියක් ඕන වැඩ කඩුත්තක් අනිවින කොඩිවින හිරබන්දන ඉරිපැන්නු නූල්පැන්නු තෙල්පැන්නු ඕනම කොඩිවිනයක් කරන්න පුළුවන් හැකියාව දින 3ක් ඇතුළත මා සතුව තියෙනවා කරන්න බැරි වෙන්නේ නැහැ කරන්න බැරි වෙනවා නම් මේ වගේ තනක ඇවිල්ලා දියුර්ලා ප්‍රකාශ කරන්නෙත් නැහැ මේ වගේ තනතුරු මට ලැබෙන්නෙත් නැහැ ඔබ වගකීමෙන් කියනවා අනිවාර්යයෙන්ම වගකීමෙන් කියනවා සාමාන්‍යයෙන් ලක්ෂ 25 30ක් යයි නේද වැඩක් කරන්න ඒ වගේ මුදල් එමයයි මුදල් මුදල් සූරා කන අයට මුදල විතරක් බලාපොරොත්තු වන අයට ඒ වගේ වැඩ හැබැයි මේමයි යන්ත්‍ර මන්ත්‍ර ගුරුකන් ශාස්ත්‍රයේ අපි බාරයක් වෙන්න ගියත් පළතුරු වට්ටියක් අපි එක්තන්ට පූජා කරනවා නම් මේ වගේ දේවල් අනිවින කොඩිවින ඉරබන්දන වෙන්න පුළුවන් එහෙම නැතුව හැරගිය කෙනෙක් හරි මොනාරි ඒ වගේ ප්‍රශ්න කම්කරු වලට අපි පූජා වැඩ කටුත්තක් නොකර කවදා හරි මේ මොනාරි දෙයක් බාරයක් ගැට ගහලා ඉවෙලා ඉස්සර දෙයකට කවදා පෙන්ඩල් පෙති දෙකක් බීලා ඉවෙලා සුවයක් ගන්න පුළුවන් හැබැයි උණකට පෙන්ඩල් පෙති දෙකක් බීලා සුවයක් ගන්න බෑ රත්තරන් මහත්තයෝ එතකම අපි කතා බහ අවසන් කරමු ගොන්නාන්තේ දැන් කතා බහ අවසන් කරන්න මම අන්තිම ප්‍රශ්න විදියට තෝරගත්තේ දේවස්ථාන ඉදි කරලා තියෙන මහා මන්දිර වගේ හරි සමහර තැන් ඔබතුමාගේ දේවස්ථාන ඉදි කරත් අතුමෙටි දේවස්ථාන අනිවාර්යම ඔයා ගියා සමහර දේවස්ථාන තියෙනවා ලොකු නිමිති ගඩොල්ලෙන් මහා හැබැයි මේ හැම එකකම තියෙන්නේ මැටියෙන් සිමෙන්තියෙන් ඒ වගේ දෙකින් හදපු පිළිමයක් මම මෙහෙම කියනවා සමාවෙන්න මැටි ගොඩකට සිමෙන්ති ගොඩකට කරන්න පුළුවන් ද මිනිහෙක්ගේ දෛවයක් වෙනස් මත මෙහෙමයි ඉස්තර ඈත පරම්පරාවේ ගස් ගල් වලටත් මිනිස්සු වැද්දා කරා පුද සත්කාර කරා තමන් හදවතින් තමන් භක්තියෙන් ඒ දෙවිදේවතන් වහන්සේලා බාර කරලා තමන් දෙවිදේවතන් වහන්සේලා හදවතේ පිරිසුදුවෙන් හිතනවා නම් කවදාවත් ඒක වරදින්නේ නැහැ මිනිස්සුන්ට ඒ කියන්නේ ඔබතුමා කියන්නේ මැටි ගොඩක් නෙමෙයි මොකක් වුණත් කමක් නැහැ දිව්‍යන් වහන්සේගේ භක්තිය හදවතේ තියෙනවා නම් අනිවාර්යයෙන්ම महामंदिर मट ओट वेड़ी देवा मट मगे रट राज्य अल्लां
මට මේක ඕම නෙවෙයි මට දිව්‍ය භවනක් කරයි. හැබැයි මම වැඩ කරන්න මගේ ශාස්ත්‍ර අනුකූලව. ඒ ශාස්ත්‍ර අනුකූලව ගොම මැටියෙන් තමයි මගේ අහන තියෙන්නේ. ඒ ඈත පරම්පරාවේ නීච කුලෙන් ආපු විදිය ඔය වෙන ගුරුන්නාන්සලා වගේ ඔබ මටත් වැඩිය උසට පිළිම හදාගෙන ඈ ඒ තොරම් බබලවල තයිල් අල්ලලා ඔය වගේ පොළවල් වල දෙවියන් වැඩ හිටිනවද මහත්තයෝ? නයි ගේන්න පුළුවන් මහත්තයෝ. ඔය මයියංගනේ පැත්තට ගියාට පස්සේ ඔය කූතාඩි මනුස්සෝ ඉන්නේ. ඒ කූතාඩි මනුස්සෝන්ගේ නයි නටවන මනුස්සෝගේ නයි කරේ දාගෙන බෙල්ලේ දාගෙන කකුල් වල පටවන මටත් වීඩියෝ කරන්න පුළුවන්නේ. ඔය නයි හපන්නේ නැහැ. ඔය නයි දස්ත කරත් උන්ගේ දතුත් නැහැ. උන් කඩලා තියනේ ඉඳා ඒ බොරුවට රවටෙන්න එපා. නයි පොළොංගු හරක් මුව කොටිය ඔය උන් ඌමනා කරන්නේ නැහැ මේ යන්ත්‍ර මන්ත ගුරු සංසාස්තරේට. ඒක බොරුවා. ඒක බොරුවක් කියලා ඔබතුමා කියන්නේ. අනිවාර්යෙන් මම ඒක එක එල්ල කියනවා ඒක බොරුවක්. හොඳයි මේ ගුණාංශය අපි කතා බහ අවසන් කරමු. ඔබතුමාගේ දේවස්ථානය මොන මොන වගේ රාජකාරිද කරන්නේ? මොන මොන වගේ ගුරුකම්ද කරන්නේ? ඒ ගැන පොඩි සඳහනක් කරන්න. අනිවාර්යෙන් මහත්තයෝ මගේ යంత్ర මන්ත්‍ර ගුරුකම් ශාස්ත්‍රය ඈත ඉඳන් පරම්පරාවෙන් ආපු ශාස්ත්‍රය. අනිවින කොඩවින ඉරබන්දන ඉරිපැන්නු නූල් පැන්නු ওই හැමදේම කරලා තියෙන නිවාන් තියෙනවා. ඒ දේවල් වලට කරන්න ඕන රාජකාරිය කරනවා. ඒ වගේම තමා ඔය ගොඩාක් විශාල තමන් කර්මාන්ත ශාලා පවත්වන ඒවා ඉක්මනට බිඳ වැටෙනවා. සමහරක් තමන් තමන්ගේ ඥාති වෙන්න පුළුවන්, සහෝදර වෙන්න පුළුවන්, හිත මිත්‍රාදි වෙන්න පුළුවන් විවිධාකාර වැඩ කටයුතු කරලා තියෙනවා. මේ මම කියන්නේ යంత్ర මන්ත්‍ර ගුරුකම් තන්ත්‍ර ශාස්ත්‍රයේ විශ්වාස කරන මනුස්සයන්ට පමණයි. එහෙම නැතුව නිකන් ওই 250 මනුස්සයන්ට විතර නෙමෙයි. මට 250 උන්ට වැඩ කරන්න උමනා කරන්නෙත් නැහැ. මොකද මම එහෙම 250 මනුස්සයන්ට වැඩ කරන්න මට උමනා කරන්න නැහැ කියන්නේ මොකද මම ඊතරම් බලගත් විදිහට වැඩ කරතු කරපු පුද්ගලෙක්. අනිවින බාල්දු වෙනකොට ඔබතුමා කැමති නැහැ. කැමති නැහැ. මොකද මම කැමති නැහැ කියලා මංගල ශාස්ත්‍රයක් තියෙනවා. ඒ නිසා තමයි මම මේ විදිහට අරියාකාර එඩිතර විදිහට හැමතැනකම කතා කරන්නේ. ඒ නිසා ඔය හැරගිය පෙම්වතුන් ඒ වගේම තමයි විවිධාකාර ප්‍රශ්න තියෙනවා. දවසර කෝල් ගත්තොත් 50ක් විතර වෙනවා. ඒ හැමෝගම කියන්නේ මේ අරයා ගියා මෙයා ගියා ඒ හැම ප්‍රශ්නම රට රාජ්‍ය ගනුස්සෝ කතා කරනවා. බාබාගේ ප්‍රශ්න තියෙනවා. ගෙදර වැඩ කරන්න බෑ. ඒ වගේම තමයි ඒ රට ගිය කට්ටියගේ ලංකා වාසී ආදර සම්බන්ධතා ප්‍රශ්න තියෙනවා. ඒ හැම ප්‍රශ්නයක්ම ඒක හරියාකාරව ඉෂ්ට සිද්ධ කරන්න ඕන විදිහට ප්‍රතිකර්ම කරගත්තොත් හරියාකාර ගුරුන්නාසය කෙනෙක් තමන් හදවතින් අඳුරගෙන ඒ මනුස්සයා ගැන හොයලා බලලා වැඩ කරතු කරගන්න කියන එක මම කියන්නේ. මගෙන්ම වැඩ කරතු කරගන්න කියලා මම කවදාවත් කියන්නේ නැහැ. කතා බහ කරලා විශ්වාස නැහැ. විශ්වාසයේ තහවුරු කරගෙන වැඩ කරුත්තක් බාර දෙන්න. එහෙනම් ඔබතුමාට සුබ දවසක්. අපි තවත් වැඩසටහනකින් හමු වෙනවා. සරණ දීපිකා.